සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL all in one YouTube නාලිකාවත් එක්ක. අද මම කියලා දෙන්න යන්නේ ඔයාගේ වැඩ කරන මේසෙට කිසිම වැඩි වියදමකින් තොරව ෆෑන් එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ දේවල් වලට කලින් දෙයක් කියන්න කැමතියි. ඒ තමයි channel එක තාමත් subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe කරන්න. ඒ වගේම මේ videos share කරන්න. share කරොත් තමයි ඔයාගේ අනිත් යාළුවොත් මේ වගේ videos වල තියෙන දේවල් දැනගන්නේ වගේම මේ channel එක ගැන දැනගන්නේ. එහෙනම් අපි බලමු මේ දේවල් කොහොමද කරගන්නේ කියලා.